මතක තියාගන්න. කියන හැම වචනයකටම වග කියන්න වෙනවා. කියන හැම වචනයකටම කොහේ හරි දෙයක් සලකුණු වෙනවා. සමහරු කියනව නේද ඔය? විනෝදනේ වෛරක්කාරයෝ දරුවෝ වෙලා උපදිනවා. ඒ සමහර අම්මලා තාත්තලා කියන්නේ මං ඒ කියන විදියටම කියන්නේ. ඔය තොපි නම් පෙර සංසාරේ හතුරද කියලා කියන්නේ. සමහර දරුවෝ කියනවා දෙමව්පියන් අම්මා තාත්තා වෛරක්කාරයෝ වගේ පේන්නේ. වගේ නෙමෙයි, වෛරක්කාරයෝ තමයි. අර දැක්කද අයියේ පොඩි එකාගේ බෙල්ල කපලා ඊයේ පෙරේද? එළවලු කපන පිහියෙන් බෙල්ල කපලා නේ. එකෙන් එකපාර ඇද්දට කැපෙන්නේ නෑ. දාලා කොටන්න ඇති මං හිතන්නේ. මේවා පිරිමහනවා පින්වතුනි කොහොම හරි. දරුවෝ වෙලා හරි මේ වෛර පිරිමහන.